දැන් අපි කලාකරුවෙක් ලොකු පරිශ්‍රමයක් දරලා ලොකු මුදලක් වියදම් කරලා නිර්මාණයක් බිහි කරනවා. ඉතින් මේ නිර්මාණය තව කෙනෙක් අරගෙන තමන්ගේ නිර්මාණයක් වගේ පළ කරනවා. ඉතින් එතකොට දැන් ඔක YouTube platform එකේ ගත්තම copyright issues මේ වගේ දේවල් තියෙනවා. හැබැයි මේක ඇතුලේ තියෙන ලංකාවේ රටක විදියට තියෙන නීතිත්වය පසුබිම කොහොමද? දැන් අපි ගොඩක් දක්වන පරණ artists ලගේ පරණ සින්දු අරගෙන ඇවිල්ලා දැන් ඒ දේවල් මේක දාලා වෙනම මිනිස්සු තමන්ගේ මුදල් හම්බ කරන ව්‍යාපාර විදියට කරගෙන යනවා. එතකොට මේ දේවල් කොහොමද මැනේජ් වෙන්නේ? කොහොමද මේ බුද්ධිමය දේපලස් එක්ක මේ නීති රාම කොහොමද යන්නේ? මමයි ලංකාවේ නීති පද්ධතිය ඇතුලේ copyrights and patents කියන එක ඉතාම හොඳින් define වෙලා තියෙනවා. මේ කලාව කරන මිනිස්සු තමයි එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි එක ඉන්ඩස්ට්‍රියල් මේකක් ඇතුලේ ඉඳන් patent එක එහෙම නැත්නම් innovation එකක් කරන මිනිස්සෙක්ට ඒක ගැන අදහසක් නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. දැන් මං කලාකරුවෙක් ඉඳන් මං කලාව ගැන කතා කලා ලංකාවේ මේ කලාව කරන සොච්චම පොඩි දෙනා ඇතුලේ කාටවත් ලොකු අදහසක් නැහැ copyrights කියන්නේ මොනවද කියන එක. ඉතින් ඒකත් ආපෝ කැරකිලෙන්නේ අපේ education system එකේ තමයි. නමුත් විදුකමක් තියෙනවා වෘත්තියක් යටියට කලාව කරන අයට copyrights කියන්නේ මොනවද කියලා දැනගන්න ලංකාවේ නීතියේ ඒක ඉතාම හොඳින් ඒක ගැන සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන කෙනෙක්ට තමන්ගේ නිර්මාණයකට එහෙම copyright සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා නම් නීතිය ලෑස්ති ඒකට තමන්ට උදව් කරන්න. ඉතින් කලාව කරන අය මම හිතන්නේ ඒක ගැන යම් කිසි හැදෑරීමක් කළද හැදෑරීමක් කියන්නේ ඉතින් තමාගේ යුතුකමක් ඒක තමා කලාව කරන කලාවට සම්බන්ධ නීතිය ගැන දැනගන්න එක තමාගේ වගකීමක්. ඕක ඉතින් අපිට ආපහු මම ඉස්කෝලේ පැත්තට ඇංගිල දික්කන ඕක අපිට ඉස්කෝලේවත් කියලා දෙන එක නෙමෙයි. හොඳ උදාහරණ තමයි අපි ওই පොඩි කාලේ ප්‍රොජෙක්ට්ස් කරන්නේ මේ එක එක රිසර්ච් අරගෙන ස්ක්‍රැප් කෝලර්ලින් පින්තූර මේවා කරලා එක එක පින්තූර වල print out අරන් ඒවා දාලා පිටු 340 ප්‍රොජෙක්ට්ස් ලියලා දෙන්නේ ටීෂර්ට්. ඒවයි පින්තූර කොහෙන්ද ආවේ ඒවා ඒකට අඩු ගානේ කර්ටසියක් ඇටියට ඒක ක්‍රෙඩිට් කරලා තියනවාද හරියට ඒක ඒව මොනක්වත් නැහැ පින්තූරයක් අල්ලලා තියනවා නම් ප්‍රොජෙක්ට් එක පාස් කරනවා. ඉතින් ඒ වගේ ඉතින් ඔය පොඩි කාලේ ඉඳන් මිනිස්සුන්ට කියලා දෙන්න ඕනේ ඒවා ඒලෙලුත් ඉවර වෙලා පෞල් ජීවිතයක් ගත කරලා ළමයෙකුත් හම්බෙලා තමයි ඉගෙන ගන්න හදන්නේ කොපිරයිට්ස් කියන්නේ මොනවද කියලා. ඉතින් එතකොට චුට්ටක් පරක් වැඩි මේ ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු පර ගණන් වැඩ කරපු මිනිස්සු ඉන්නවා තාම කොපිරයිට්ස් කියන එක තේරුම් ගන්න අමාරු වෙලා. ඉතින් ඒක ශෝෂණීය තත්ත්වයක්. නමුත් නීතිය ලෑස්ති තමාගේ සහයට කාට හරි එහෙම අසාධාරණයක් කියලා තියෙනවනම් නීතිය කියන එක ලංකාවේ පාවිච්චි කරන්න පුළුවන්. නීතිය ඒ පැත්තවත් අඩු ගන්න හොඳයි කියලා මට හිතෙනවා. ඔයයි ඊට පස්සේ දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි අයියේ මේ දැන් කොහොමද මේ සිංගර් කෙනෙක්ගේ සිග ඒගේ වටේ ඉන්න දැන් මොකක් හරි ප්‍රොඩක්ට් එකක් කියන්නේ කලා නිර්මාණයක් පස්සේ මේ මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉන්නේ පිළිසර කොහොමද වටිනාකමක් දෙන්නේ? අපි ඒක අයියගේ නිර්මාණ හරහා අපි ගොඩක් දැක්කා. මේකේ පද රචනය කරන පිළිසරට මේක හරහා ඉන්න මිනිස්සුන්ට ගොඩක් වටිනාකමක් දෙනවා. ඉතින් මේ මේ ගැන කොහොමද දකින්නේ? ඔව් මම ලංකාවේ දකින ලොකු ගැටලුව තමයි නිර්මාණයකට අවශ්‍ය කරන අපි කොහොමද කියන්නේ ඒ නිර්මාණය පිටිපස්සේ මූල්‍යමය ඒ කියන්නේ ස්ට්‍රක්චර් එකක් ඒ මූල්‍යමය වශයෙන් ඒකේ නිර්මාණයට සහභාගී වෙච්ච අය මොන විදියටද ඒ මූල්‍යමය වශයෙන් ඒ ගනුදෙනු සිද්ධ කරගන්න ඕනේ ඒගොල්ලන් අපි තුමු මොකක් කරේ නිර්මාණයක් තව කම්පැනිය කරා පබ්ලිෂර් කරනවා නම් ඒක පිළිබඳව තියෙන නීතිමය පසුබිම සහ මූල්‍යමය පසුබිම මොකක්ද කියන එක ගැන එච්චර අදහසකින් නෙමෙයි ගොඩක් වෙලාවට වැඩ වෙන්නේ. ඉතින් ඒක හින්දා අර මං ඉස්සෙල්ලා කිව්වත් වගේ ඉන්ඩස්ට්‍රි එකක් හැදෙන්නේ නැහැ කවදාවත්. ඉන්ඩස්ට්‍රි එකක් හැදෙන්නේ නැති හින්දා හැමෝම ලොකු ස්ට්‍රගල් එකක් තියෙනවා. මං හිතන්නේ ඒක මූල්‍යමය පසුබිමක් හරියට හැදෙන්නේ නැති හින්දා ලොකු ස්ට්‍රගල් එකක වැටෙනවා. ඉතින් ඒ ස්ට්‍රගල් එකක වැටෙන තැන ඉතුරු වෙන එකම දේ තමයි තමාගේ ක්‍රෙඩිට් එක. ඉතින් හැමෝම ආපහු පොර කරනවා ඔක ඇතුලේ ක්‍රෙඩිට් එක දාගෙන මේ නිර්මාණයෙන් හම්බෙන්න පුළුවන් එකම දේ ওই රිවෝඩ් එක විතරයි හින්දා. ඉතින් ඕක ගොඩක් වෙලාවට වෙනස් වෙන්න ඉඩ තියෙනවා. නීතිමය හා මූල්‍යමය පසුබිමක් නිර්මාණය පිටිපස්සේ තියෙනවා නම්
විශේෂෙන් ඕක රජයේ හෝ පෞද්ගලික ආයතනක මැදිහත් වීමකින් ඔය ඔය පසුබිම හැදෙනවා නම් ඒ ගීතය පිටිපස්සේ ඉන්න නිර්මාණකරුවන්ට හෝ අනිත් පාර්ශ්වවලට අවශ්‍ය කරන ඒ ඒ වටිනාකම මූල්‍යමය වටිනාකම ගන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් ඉතින් ඒක වෙනුවෙන් හැමෝම වැඩ කරනවා, ඒ වෙනුවෙන් මහන්සිලා වැඩ කරනවා. ඒක එහෙම කරන්න ඌමනාවක් නැත්තම් ඒක වෙන්නේ නැහැ. ඉතින් ඇත්ත වටිනාකම තීරණය වෙන්න ඕනේ ඒ විදිහට. ඉතින් හැම නිර්මාණයක්ම නිකන් අහසින් පාළ වෙනවා වගේ එහෙම එහෙම කරන්න බෑ. ඒක යම්කිසි පිළිවෙලක් තියෙන ඕනේ. ඒ පිළිවෙල තියෙන තැන වටිනාකම හැදෙනවා. ඉතින් ඕක ගැන හොයලා බලන්න පුළුවන් වෙන රටවල් වල, ලොකු ඉන්ඩස්ට්‍රීස් තියෙන රටවල් වල දේවල් වෙන විදිය පොඩ්ඩක් අපිට වැඩිය පිළිවෙලයි. ඒක ඇතුළේ ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ නිසි වටිනාකම ලැබෙනවා. ඒක ගැන ඉතින් ඇත්තටම හොයලා බලන්න මේක ඇතුළේ කියන්න අමාරුයි. නමුත් ඕනම නිර්මාණයක් පිට හැදෙන්නේ ටීම්ස් ගොඩක් එකතු වෙලා, ඒ එක එක ටීම්ස් වල කන්ට්‍රිබියුෂන් එක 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 විදියයි. ඉතින් මේ හැම එකක්ම හරියට ස්ට්‍රක්චර් වෙලා තියනවා නම් හොඳ නිර්මාණයක්, උසස් නිර්මාණයක් කරන්න ලේසි. නමුත් මේ ඒක කරන්න ටිකක් අමාරු හින්දා හැමෝම වටිනාකමක් ලබා ගන්න උත්සාහ කරන්නේ ෆේම් එකෙන් හෝ අර එච්චර වැලියු එකක් නැති තැනකින් තමයි. මොකද ඕක විතර ඉතුරු වෙන්නේ. නමුත් හොඳ මූල්‍යමය පසුබිම පදනමක් තියනවා නම් නිර්මාණය ඇතුලේ කාටවත් එහෙම පුරකරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඒක ලංකාවට එන්න තව ටික කාලයක් ගිය සමට. හරියයි. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි අපි දැන් හදන නිර්මාණයක් කොහොමද මියුසික් එක, ලිනික්ස්, මේ මෙලඩි, මේ දේවල් එක්ක අපි කොහොමද හරි ප්‍රසන්ටේෂන් එකක් කරන්නේ, ඒක කොහොමද බලපාන්නේ. දැන් අයියගේ නිර්මාණ හරහා අපි අමුතුම සිනමැටික් එක්ස්පීරියන්ස් එකක් අපි දකිනවා. මේ ලංකාවට ඒක අලුත් දෙයක්. ඒකට අපි ගොඩක් දෙනෙක් ඒක රස විඳිනවා. ඉතින් ඒක තියෙන ක්‍රියේටිවිටි එක, මේ දේවල් කොහොමද සිද්ධ වෙන්නේ? ඒක දැන් මම විශ්වාස කරන එකක් තමයි. අපි තුමු සංගීත ඛණ්ඩයක් හෝ ගීතයක් හෝ අපි කියන්නේ සවුන්ඩ් ට්‍රැක් එකක් හරි සවුන්ඩ් ස්කෝ එකක් කියන එක එතනින් ඒක නිර්මාණය කෙරී ඉවර වෙන අඩුයි. දැන් තාක්ෂණයේ දියුණුවත් එක්ක ඉස්සර කිව්වා වගේ තව විදි තියෙනවා නිර්මාණයක එක්ස්පීරියන්ස් එක. ඒ නිර්මාණය තව මිනිස්සෙක්ට දැනෙන විදිහ තීව්‍ර කරන්න තව ඕන තරම් විදි තියෙනවා. විෂුවල් ආර්ට්ස් කියන්නේ ඒ වගේ එකක්, ලයිටිං කියන්නේ ඒ වගේ එකක්, විෂුවල් ආර්ට්ස් ඇතුළෙම තියෙන තාවයක්. එහෙම නැත්තම් අපි හිතමු ආර්ට් වර්ක් එකක් වුණත් ආපහු වැටෙන විෂුවලි. ඉතින් ඔය වගේ ඒ එක්ස්පීරියන්ස් එක තව මේ ඉන්ටෙන්ස් කරන්න පුළුවන්, තීව්‍ර කරන්න පුළුවන්. ඉතින් තවදුරටත් සංගීතය කියන්නේ සංගීතය කියලා වෙනම වෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් ඒක ඇතුලේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් නිර්මාණ එක්ස්පීරියන්ස් එකක් වෙන්නේ ඒ වගේ තැනක. ඉතින් ඒක වෙනුවෙන් ගොඩක් මහන්සි වෙන්න ඕන. ඉස්සර වගේ සින්දුවක් හදලා එමුණත් සංගීත ඛණ්ඩයක් හදලා ඒක ඕඩියෝ එකක් හැටියට, එහෙම නැත්නම් නිකන් ගීත ඛණ්ඩයක් හැටියට තියනටත් වැඩිය ඒකේ එන අදහස තව හයිලයිට් කරන්න පුළුවන් නම් වෙන වෙන ආර්ට් ෆෝම්ස් වලින් චිත්‍ර වෙන්න පුළුවන්, නැටුම් වෙන්න පුළුවන්, විෂුවල් ආර්ට්ස් වෙන්න පුළුවන්, ඕන තරම් විදි තියෙන. දැන් අපි ගත්තොත් වීඩියෝ එකක් වගේ හොඳ උදාහරණේ VR කියන්නේ තව ඒ වගේ ඒ හියුමන් එක්ස්පීරියන්ස් එක තව ගොඩක් ඒ පරාසය පුළුල් කරන තැනක් VR කියන්නේ. ඉස්සර 2D ෆිල්ම්ස් විතරයිදී දැන් 3D ෆිල්ම්ස් තියෙනවා. දවසෙන් දවස ඒක තල්ලු වෙනවා. ඉතින් ඒක ප්‍රසන්ට් කරන විදිය අනිවාර්යෙන් තාක්ෂණයත් එක්ක ඒ ප්‍රසන්ට් කරන විදිය, ඒ කියන්නේ ඒ කන්සෙප්චුවලි ඒ තියෙන අදහස වෙන ආර්ට් ෆෝම්ස් ගොඩක් එකතුෙන් ගොඩක් තව ඉන්ටෙන්ස් කරන්න පුළුවන්. ඉතින් මම කවදාවත් හිතනවා කුවේනි වගේ කොන්සෙප්ට් එකක කෙලවරත් ඒ වගේ එක්ස්පීරියන්ස් එක තව ගොඩාක් පුළුල් කරන්න පුළුවන් තැනකට ගෙනියන්න පුළුවන් වෙයි කියලා. මොකද ඒක විෂුවලි තව ඒකේ එක්ස්පීරියන්ස් එක තව වැඩි ගන්න පුළුවන් තැන තියෙනවා, ඔඩියෝ වලින් වැඩි ගන්න පුළුවන් තැන තියෙනවා. ඉතින් බලමු ඒක කල්පනා කරන්න ඕනේ කොහොමද කරන්න කියන එක. ඉතින් අයියේ ඒ ගැන කුවේනි කොන්සෙප්ට් එක ගැන කිව්වට පස්සේ මට අහන්න හිතුනේ මේ දැන් කොහොමද මේ 2021ට ඉස්සරහට අපිට ප්‍රේක්ෂකයෝ විදියට මොන වගේ අලුත් වෙනසක්ද බලාපොරොත්තු වෙන්න පුළුවන් කොමති? අලුත් වෙනසක් කියන්නේ ඉතින් කොවිඩ් වලට වැක්සින් එකක් එනකන් ඉන්න වෙන කොන්සෙප්ට් එක ගැන හිතන්න කලින් මට තාම දැනෙන විදියට පේන විදියට කොවිඩ්
ගෙන් සමාවක් හම්බ වෙලා නැහැ. ඉතින් අපි බලන්න ඕනේ ඒක කොහොමද එන්නේ කියලා. මොකද මට ප්‍රසංගයක් කරන්න කිසිම ඌමනාවක් නැහැ. කිසිම ඒ කියන්නේ ඇඟට දැනින්නේවත් නැහැ ප්‍රසංගයක් කරන්න ඕනේ කියලා. කොවිඩ් තියෙන තැනක අපිට එක්කව වෙලා ප්‍රසංගයක් රස විඳින්න බැරි වෙයි. ඉතින් ඒ කාරණාවත් උඩ මට හරියටම කියන්න අමාරුයි මෙහෙම මෙදාට ඉවෙන්නේ කියලා. නමුත් කෝවිඩ් නැති දවසක සිනමැටික් එක්ස්පීරියන්ස් කියන එක ආපහු මං ගේන්න බලාපොරොත්තු වෙනවා. මාගේ ඔළුවේ ඉතින් මං ඉතින් මේ දවස් කොහොමටත් මං පාවිච්චි කරන්නේ ඊළඟ කරන කොන්සර්ට් සීරීස් එකක මොන වගේ ඓඩියාස්ද මට පාවිච්චි කරන්න පුළුවන් කියන එක ගැන කල්පනා කරන්න. ඉතින් විෂුවල් ආර්ට්ස් වලින් සම්බන්ධ වෙච්ච වේග් විෂුවල් ආර්ට්ස් එක්ස්පීරියන්ස් ගෲප් ඒගොල්ලන් තමයි විෂුවල් ආර්ට්ස් කරන්නේ කුවේනි කොන්සර්ට් එකේ. ඉතින් ඒගොල්ලන්ත් එක්ක මම නිතරම සාකච්ඡා කරනවා මොකක්ද ඊළඟට කරන්න පුළුවන් කියන එක. ඒ වගේ මේ යුනිවර්සල් සවුන්ඩ්ස් එකේ මලින්ද අයියත් එක්ක අපි කුවේනි එකේ සවුන්ඩ් එන්ජිනියර්ත් එක්ක කල්පනා කරනවා කොහොමද මේක තව ඉම්ප්‍රූව් කරන්න පුළුවන් කියලා. ඉතින් ඉම්ප්‍රූවමන්ට් එක උඩ ගොඩක් දේවල් වෙනස් වෙන්න පුළුවන්. සමහර විට එන්න තියෙන ක්‍රවුඩ් එක තව ලිමිට් කරන්න වෙයි. සමහර විට කලින් කුවේනි ෂෝ එක තිබ්බා වගේ නෙමෙයි ඊට භාගයටත් වැඩි අඩු ප්‍රමාණයක් වෙන්න පුළුවන් කන්සර්ට් එකට එන්න හම්බ වෙන්නේ. මොකද ඒ එක්ස්පීරියන්ස් එක බොහොම පර්සනලයිස්ඩ් එක්ස්පීරියන්ස් එකක් වෙන්න ඕනේ. ෂෝ එකේ සිනමැටික් එක්ස්පීරියන්ස් කියන එක තමයි ඒක හරියටම හයිලයිට් කරන්න හදන්නේ. කලින් තියෙන කුවේනි ෂෝ වල හයිලයිට් කරන්න බැරි වෙච්ච තැනුත් තිබ්බා. ඉතින් ලොකු උත්සාහයක් ගන්නවා. මන් දන්නේ මගේ ජීවිතේ මම ගන්න ලොකුම උත්සාහයක් වෙන්න පුළුවන් ඊළඟට කන්සර්ට් එකක් කරන්න හම්බුනොත්. ඉතින් බලමු. ඒක තමයි එකම නිින්ද යන්නේ නැති චැලෙන්ජ් එක මේ දවස්වල දින. ඊළඟට කන්සර්ට් එකක් කරනකම් ওই ප්‍රශ්න වල තියෙනවා. අපි බලන් ඉන්නවායි මේ අලුත්ව නිර්මාණයක් රස විඳින්න. ඉතින් මේ අපේ කමෙන්ට් සෙක්ෂන් වලදී ගොඩක් මේ ප්‍රශ්න දාලා තිබුණා. එක ප්‍රශ්නයක් මම ගත්තම අයියේ අහනවා මෙලඩි එක හදද්දි කොහොමද රෙක් සෙක්ෂන් තියෙනවද එහෙම දානවද ඒ වගේ ප්‍රශ්නයක්. මම හිතන්නේ ඒකට අයියට හොඳ තේරයක් දෙන්න පුළුවන් වෙයි. මෙලඩි එක හදද්දි රෙස්ට්‍රික්ෂන්ස් නෑ. එකම රෙස්ට්‍රික්ෂන් එක තමයි කවුරු හරි කලින් හදපු එකක් පාවිච්චි කරන්න බෑ. වැඩි දින ඒකෙත් පොඩි එක තියෙන ට්‍රිකි ඉතින්. මොකද ඒ වගේම එකක් හදන්න තියෙන chance එක අඩුයි කවුරු හරි කෙනෙක් වැරදිලා හරි. නමුත් කොපි කරන්න බෑ. කොපි කිරීම ලොකු වැරද්දක්. ඉතින් මෙලඩි එකක් එහෙම වෙන අවස්ථා හරි අඩුයි. එහෙම මම දැන් කොපි කරනවා කවුරු හරි ඒක වැරදි වැඩක්. එමුනේ මම කියන්නේ අහම්බෙන් රෑන්ඩම්ලි එන මෙලඩි එකක් තව මෙලඩි එකකට ඒ මෙලඩි එක එහෙමම මෙයා වෙන තියෙන අවස්ථා එහෙමම නිර්මාණය වෙන්න තියෙන අවස්ථා නම් අඩුයි මම හිතන්නේ. ඇත්තටම නමුත් එහෙම අවස්ථා ලෝකේ නම් තිබිලා තියෙනවා. ඒ කියන්නේ කවුරුර එක්කෙනෙක්ගේ ඔරිජිනල් සින්දුවක් තියෙනවා, තව එක්කෙනෙක් වෙනම පැත්තකින් ඉඳන් හදන සින්දුවේ මැච් වෙන තැන් තියෙනවා. ඉතින් ඒවට නීතිමය මාර්ගෙන් ක්‍රියා කරලා දිනපු වැරදුණු අයත් ඉන්නවා. ඉතින් දන්නේ ගොඩක් වෙලාට ඉතින් ඕනම ට්‍රූ නිර්මාණකාරයෙක්ගේ ඇත්තටම මේ නිර්මාණය මහන්සිලා කරන්න හදන එක්කෙනෙක් කිය මම හිතා ඉන්ටෙන්ෂන් එක තියෙන්නේ ඒක Tamanට ආවෙනික සත්‍ය නිර්මාණයක් කියලා තමයි හදන්නේ. ඉතින් ඔව් ඒ කාරණාව උඩ මෙල්ලි එකක් හදන්න රෙස්ට්‍රික්ෂන්ස් නෑ. එකම රෙස්ට්‍රික්ෂන් එක ඕක රෙප්ලිකේට් කරන්න බෑ. පරණෙහි රෙප්ලිකේට් කරන්න ලංකාවේ රෙප්ලිකේට් එහෙම ඒවනම් තියෙනවා. ලංකාවේ රෙප්ලිකේට් වෙන සින්දුරක් තිබිලා තියෙනවා ඕන තරම්. පියානෝ පීසස් ගොඩක් ඇහිලා තියෙනවා මට. ඔව් ඉතින් ඒ පියානෝ පීස් එකක් සිංහල වචන දාලා එද්දි වෙනම හැඟීමක් එනවා. ඉතින් අපි මේ චරිතයයෙන් ප්‍රශ්න තියෙනවා නම් මේ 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 ශේෂ්ත්‍රය ගැන මේ දේවල් ගැන ඉතින් අපි කමෙන්ට් සෙක්ෂන් දැන් ඔන් කරලා තියෙන්නේ. මේක බලන් ඉන්න ඇයිට පුළුවන් තවන්ගේ අදහස් වගේම මොනවද හරි දැනගන්න තියෙනම් මේ ෆීල්ඩ් එක ගැන කමෙන්ට් කරන්න. චැට් එක අපි ඕපන් කරලා තියෙන්නේ. ඔඩියන්ස් එක මොනවද තියෙනවද ප්‍රශ්න? ඔඩියන්ස් එකෙන් අහනවා ගොඩක් ඉන්නේ. ඉන්දකියන් කියලා
කම්පෝසිසින් ඇන් මික්සිං වල වෙනස මොකක්ද කියලා අහලා තියෙනවා එක්කෙනෙක්. ඒක ලේසි. ඒක කම්පෝසිං කියන්නේ තනු නිර්මාණ ගීත නිර්මාණ කිරීම. මික්සිං කියන්නේ නිර්මාණ කරපු ගීතයක සද්ද ටික අහන්න පුළුවන් විදිහට සලස්වන එක. ඔබ තමයි දෙන්න පුළුවන් ලේසිම උත්තරේ. ඒ කියන්නේ එක සම්පූර්ණ තැන් දෙකක තියෙන්නේ. ගීතෙට එන්න ඕන මෙලඩි එක මොකද්ද, ඒවට එන්න ඕන ඉන්ස්ට්‍රුමන්ට්ස් මොනවාද, ඒවා කල්පනා කරලා ගීතේ හදන එක කම්පෝසිං කියලා. නමුත් ඒ හදිච්ච ගීතය හරියට මනුස්සයට අහන්න පුළුවන් විදිහට තාක්ෂණිකව ඒක කරෙක්ට් කරන එක තමයි මික්සිං කියලා කියන්නේ. සින්දුවක් අහනවා කියන එකයි විදිනවා කියන එකයි වෙනස ගැන කොහොමද ඒකක් දකින්නේ අයියා? වචන දෙකේ තියෙනවා නේද ඒ වෙනස? අහන ඔව් අහනවා ගොඩක් අය සින්දු අහනවා කියලා තමයි මටත් හිතෙන්නේ. ඔව් සින්දු. හැබැයි මෙහෙම සින්දුවක් කියන එක ඇත්තටම ඔය එක පාට විදිහට ගන්න එක නෙවෙයි. සින්දු අහලා අහලා සින්දු විදිහට ගන්න එක විදිහ ගැන අහන්නේ. තව ගොඩක් අහන ප්‍රශ්න එන්නේ. ඉතින් මේ ඊළඟට එන්න තියෙන සින්දුව කවදද එන්නේ, ඔය වගේ ප්‍රශ්න තමයි ඉතින් අපි මේ කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩාක්. ඒක ගැන හින්ට්ස් තියෙනවා දීලා මගේ මෙතන පිටිවස්සෙත් තියෙනවා. මම කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩක් කමෙන්ට් එනවා මේ කියව ගන්නත් බැරි තරමට. අපි දැන් තමයි චැට් එක ඕපන් කරේ. ඉතින් අපේ කාල වේලා අවසానයි නම් ඒක ඔග ඔගලන් ඔය පැත්තෙන් ඒක බලන්න මන් දැන මං ඔඩියන්ස් එක ක්වෙස්චන් තියනවා නම් අහන්න පුළුවන් මගෙන්. මේ මරත් මෙතන අප්ඩේට් වෙනවා ක්වෙස්චන්ස් මාර තොග එකපාර. ඔව් ඒක තමයි. කියව ගන්නත් අමාරු තරමට. ඉන්දුවක් කියන්න කියලා එකපාර 10 දිනක් විතර වෙයි කලි. ඉන්දුවක් කොහොනේ ඉන්දුවක් කොහොනේ ඉන්දුවක් කොහොනේ. සින්දුවක් අහන ලේසියෙන් විදිය මං කියන්න යූටියුබ් එකට යන්න ඒකේ තියෙනවා සින්දුව. ඉස්සරහට සකුර කියලා ෆිල්ම් එකක් එනවද කියලා අහලා තියෙනවා මේ ඇත්තටම දැන් පිස්සුවක් වගේ කියලා. ඒකට උත්තරේ තියෙන ඒ සකුරා ඒ වීඩියෝ එකේ ඇතුළේම තමයි. මේ ප්‍රශ්නේ නස් ස්පීඩ් එකට කියන්න බෑනේ. ඔව් කියව ගන්න බෑ ඒක තමයි මට. මම ඒක මට කියව ගන්න බෑ. අපි කොච්චර කතා කරලා තියෙනවද දැන්? අපිට තව වෙලාව තියෙනවා අයියේ. මේ අපිට ප්‍රශ්නයක් නැහැ. අපි තව විනාඩි 10ක් 15ක් අපි කතා කරන්න හිටපු දේ ගොඩක් දේවල් කතා කරා නේද? ඔව්. අපිට මේ ඔය ප්‍රශ්න මේ ස්පීඩ් එකෙන් කියවන්න බෑ නේද? ඒකත් ප්‍රශ්නයක්. ඔව්. මට ඇත්තටම ප්‍රශ්නයක් එක මේකක එක ප්‍රශ්නයකට ફોકસ කරගන්න බෑ මේ චැට් අප්ඩේට් වෙනවා ඒ තරමට. කද කරන්නේ. මටත් මේක මෙතන ක්ලික් කරන්න යන්න කැමති නෑ. මේක අමාරුවෙන් අටවල තියෙන්නේ. ඔතන ඔය යන ක්වෙස්චන්ස් වලින් රෑන්ඩම්ලි එකක් ඇදලා අරන් තමයි අහන්න ආවෙන්නේ. interesting questions on dakina yana namuth eka ba ne ki dak danta sambandha illa hinada ape zoom eke denata innawa 422 ak live ekotta api facebook eke youtube eke live stream ekak yanawa me welawae ayyage nirmana gana thamai me godak ahanne me ඒක ඇතුලේ තියෙන හිඩන් කතා දර ගැන මෙහෙම මෙහෙම ක්වෙස්චන් සිලෙක්ට් කරන්න වෙයි නේද? යනවාට ඒක ස්පීඩ් එක කියව ගන්න බෑනේ. ඒක තමයි. ඉතින් එකම එකද මේ රිපීට් කරන මන්ද මට එකම එක එකත් අහන කොපි පේස්ට් කරලා කවරේ දානද එකම ප්‍රශ්නේ. තව ප්‍රශ්නයක් අහලා තියෙනවා ඉන්ස්ට්‍රුමන්ට් යූස් කරද්දි ප්‍රිපෙයර් කරන ඉන්ස්ට්‍රක්ෂන් එහෙම තියෙනවද කියලා. ප්‍රශ්නේ ඇත්තට ක්ලියර්. ඉන්ස්ට්‍රුමන්ට්ස් කැමති ඉන්ස්ට්‍රුමන්ට් එකක් පාවිච්චි කරන්න පුළුවන් තමයි වැඩිට අවශ්‍ය කරන්නේ. ඉන්ස්ට්‍රුමන්ට් එක හරියට රෙකෝඩ් කරන්න ඒ ඉන්ස්ට්‍රුමන්ට් එක සද්දේ තමන්ට ඕනේ ඉතින් රෙකෝඩ් කරන්න පුළුවන්කම තියෙන්නත් ඕනේ. ඒක තමයි ඉන්ස්ට්‍රුමන්ට් එකක
වැදගත්ම තමයි ඒ ඉන්ස්ට්‍රුමන්ට් එක හරියට කවුරු හරි ප්ලේ කරනවා නම් අපි අනිවාර්යෙන් ප්ලේ කරන්න නම් හොඳට ඒක රෙකෝඩ් කරන එක තමයි ඊළඟ චැලෙන්ජ් එක වෙන්නේ. ඉතින් ඉන්ස්ට්‍රුමන්ට්ස් පාවිච්චි කරන්න පුළුවන් නම් සින්දුවත් ඒක මාර ඉන්ට්‍රෙස්ටිං. තව ප්‍රශ්නයක් අහනවා, මේ මුලින්ම මෙලඩි එකද හදන්නේ මේ ලිනක්ස්ද කියලා. මම හිතන්නේ ඒ කියන්නේ මෙලඩි එකට පද හදනවද එතකොට නැත්නම්. ඒක ඒක දෙපැත්තටම වෙන්න පුළුවන්. මෙලඩියක් හදලා ලිරික්ස් ලියන්න පුළුවන්, ලිරික්ස් හදලා මෙලඩි එක කරන්න පුළුවන්, මෙලඩි හදලා ගමන් ලිරික්ස් ගන්න පුළුවන්. වෙනස් වෙනවා එක එක විදියට. ලිරික්ස් පස්සේ වෙනස් කරලා තව මෙලඩි ගන්න ඕන එකක් කරන්න පුළුවන්, ඕන එකක් වළංගුයි. ඒක ඒක ක්‍රියේෂන් ප්‍රොසෙස් එකක්. ඒක පිළිවෙලක් නෑ මෙහෙමයි මෙහෙමයි කියලා. මට පෙන්ඩින් තව මැසේජ් 277ක් තියෙනවා මේ. මට උත්තර දුන්න එකට කොහොමද එක්ස්පීරියන්ස් එක හරියටම ගන්න පුළුවන් කියලා. වෙබිනා එකක සින්දු කියන්න නම් බෑ මට. මියසික් ප්ලස් සයන්ස් බොන්ඩ් එක පැහැදිලි කරන්න. ඒක මම හිතන්නේ පැහැදිලි කරා චරිත අයියා. මේ ගැන යම් තක් දුරකට ඔව් ඔව් ඒකේ ඒ හයිලයිට් කරන්න ඕන එකකට තියනවා නම් තියෙන්නේ මියුසික් කියන එකට සයන්ස් වලට වැඩිය ලොකු හිස්ටරි එකක් තියෙනවා. හියුමන් හිස්ටරි එකම රෙප්‍රසන්ට් කරන්න පුළුවන් විදිහේ දෙයක් මියුසික් හෝ අපි කලාව කියලා ඉන් ජෙනරල් ගත්තොත්. සයන්ස් කියන්නේ බොහොම මෑතකදී ආපු එක. මියුසික් කියන එක සමහර අවුරුදු 60 70000කට කලින් සමහර හෝමෝසේපියන්ස් හිටපු කාලේ ඉඳන්ම වගේ තියෙන්න ඇති. මියුසික් වලත් එහෙම බූස්ට් එකක් එන්න ගත්තා. එහෙම නැත්නම් කලාව කියන එකට ලොකු වැදගත්කමක්, එහෙම නැත්නම් ලොකු වෙලාවක් මිනිසුන්ට හම්බ වෙන ගත්තේ පළවෙනි ඇග්‍රිකල්චරල් රෙවොලූෂන් එකෙන් පස්සේ. දැන් අවුරුදු 10000කට කලින්. ඒකෙන් තමයි මිනිසුන්ට දවසේ විවේක වෙලාවක්, නිකන් ඉන්න වෙලාවක් හියුමන් හිස්ටරි එකේ මුලින්ම හම්බ වෙන්නේ මිනිසුන්ට. මොකද දඩයම් කරන්න පටන් ගත්තා ඇග්‍රිකල්චර් රෙවොලූෂන් එක පටන් ගත්ත ඉඳන්. ඉතින් මියුසික් වල හිස්ටරි එක මාර සැර හිස්ටරි එකක් තියෙනවා. අන්න ඒ එවොලූෂන් එක සම්පූර්ණයෙන්ම වෙනස් කරන අන්තිම අවුරුදු 300 විතර වගේ ඉඳන් ටෙක්නොලොජි කියන එකත් එක්ක. ටෙක්නොලොජි කියන එක මුල් කාලේ ඉඳන් තිබ්බා. ඉන්ස්ට්‍රුමන්ට් එක හදනවා කියන එක ටෙක්නොලොජි එකක් තමයි. නමුත් එතනින් එහාට ගිය ටෙක්නොලොජි එකක්, ඩිජිටල් ටෙක්නොලොජි කියන එක 1940 ගණන් වල 30 ගණන් වල ඉඳන් මිනිස්සු ඩිජිටල් කියන concept එකත් එක්ක සෙල්ලම් කරන්න කරන්න ටෙක්නොලොජි දියුණු වෙන ඒක කලාවට සම්බන්ධුයි. ඉතින් රෙකෝඩින් කියන එකත් ටෙක්නොලොජි එකේ කෑල්ලක්. මිනිස්සු රෙකෝඩින් පටන් ගන්න තිබ්බේ නෑ මෑතක් වෙනකන්. අවුරුදු අන්තිම 80 100 වගේ අතර කාලේ තමයි මිනිස්සු මුලින්ම රෙකෝඩින් පටන් ගන්නෙ. මං හරිනම් තෝමස් අල්වා එඩිසන් ඔව් එඩිසන් තමයි පළවෙනි රෙකෝඩින් එක කරලා ප්ලේබැක් එකක් ගන්නෙත් මේරි හැඩ ලිටල් ලෑම් කියන ටියුන් එක ඊයම් කොලේක කට්ටක් හෙල්ලන විදිහට තියලා ඒකෙම ප්ලේබැක් එක අරගෙන. ඉතින් ඒකත් ටෙක්නොලොජි එකක්. ඒ ටෙක්නොලොජි එකේ මියුසික් කියන සම්පූර්ණ වෙනස් වෙනවා. මියුසික් රෙකෝඩ් කරන්න පටන් ගන්නවා මිනිස්සු ලෝකේ පළවෙනි පාට. එතනින් එහාට මියුසික් වල වෙන්නේ මොනවාද කියන එක හිතා ගන්නත් බැහැ. ඉලෙක්ට්‍රොනික මියුසික් එන්න ගන්නවා. ඉතින් ඒ එවොලූෂන් එක මිනිස්සු ගැතින් වෙච්ච එවොලූෂන් එක පිළිගන්න ඕන. ඉලෙක්ට්‍රොනික මියුසික් දිහා වපරැහින් බලන අය ඉන්න නෑ. ඒක වපරැහින් බලන්න බෑ. ඒක ඇතුලේ කලාවක් තියෙනවා. ඒ කලාව මිනිස්සු කරනවා. ඉතින් ඔව් ටෙක්නොලොජි කියන එකට බොහොම පොඩි ඉතිහාසයක් තියෙනවා. නමුත් මාර පවර්ෆුල් ඉස්සර කිව්වා ටෙක්නොලොජි වලට පුළුවන් මියුසික් අවුරුදු ලක්ෂ ගාණක් ආපු ඒ එවොලූෂන් එක අනිත් පැත්තට එහෙම නවල දාන්න. ඉතින් ඒක මාර ඉන්ට්‍රස්ටිං දෙයක්. වොයිස් ට්‍රේනින් ගැන මොකද හිතන් ගැන පොඩ්ඩක් කියන්න කියලා කියනවා. මම හිතන්නේ වෝකල් පැත්තෙන් ඉස්සරහට යන කෙනෙක් ඒ කියන්නේ කොහොමද කියන එක වෙන්න ඕන අහන්නේ. ඔව් වොයිස් ට්‍රේනින් ගැන නම් මට ලොකු අදහසක් නෑ. මම ගායකෙක් නෙමෙයි. මම දන්න එකම දේ තමයි වොයිස් ට්‍රේනින් එහෙම නැත්නම් වොයිස් ට්‍රේනින් කරවන්න පුළුවන් මිනිස්සු ඉන්න හොඳ දක්ෂ
වොයිස් ට්‍රේන් කරන්න සින්දු කියන්න පුළුවන් වෙන්න බ අවශ්‍ය නැහැ. ගොඩක් අය වරද්දලා හිතාගෙන ඉන්නේ සින්දු කියන්න පුළුවන් වෙන්න ඕනේ නැහැ. හොඳ වොයිස් එකක් ජජ් කරන්න හෝ ට්‍රේන් කරන්න. නමුත් වොයිස් ට්‍රේනින් හොඳට කරන අය ඉන්නවා. අන්න ඒ වගේ එක්කෙනෙක් ගාවට ගිහිල්ලා තමන්ට ඇත්තටම වොයිස් එක ඉම්ප්‍රූව් කරගන්න ඕනා තියෙනවා නම් ප්‍රැක්ටිස් කරලා ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. මොකද දවස අවසානයේ තියෙන වෝකල් මසල්ස් තියෙන්නේ මසල් මෙමරි එක පුරුදු කරන පිච් එකට මෙමරයිස් කරන එක මසල් මසල් එකට ඒක තමයි ප්‍රැක්ටිස් කරනවා කියන්නේ. එතකොට අන්කොන්ෂස්ලිම සොරයක් කියන එක ගායනා කරන්න පුළුවන් ගොල්ලෙන් ගුලුකොට හිතන්නේ නැතුව මසල් මෙමරි එකක් තියෙන ඉඳන්. ඉතින් ඒ වොයිස් ට්‍රේනින් වල එහෙම කතන්දරයක් තියෙනවා. ඉතින් මම ඕක කරන්න ගිහලා නැති ඉඳන් මම වැඩි දන්නේ නැහැ. නමුත් හොඳ ගායකයෙක් වොයිස් ට්‍රේනින් කරන්න ඕනේ. ඒ කියන්නේ නැත්තම් බෑ ඒ වැඩේ කරන්න. උපතින් ගෙනාවු පිස්සුම ටැලන්ට් එකක් තියෙන ඕනේ වොයිස් ට්‍රේනින් නැතුව සින්දු කියන්නේ. ඒක අර හරියට ප්‍රැක්ටිස් කරන්න නැතුව බැට් කරන්න පුළුවන් එක්කෙනෙක් ඉන්නවා වගේ තමයි. ඒක ටිකක් වෙන ආඩිය ඕනම බැට්ස්මන් කෙනෙක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මේ නැත්තම් ඒ වගේ. ඉතින් වෝකල් ට්‍රේනින් කියන එක ඉම්පෝර්ටන්ට් දෙයක්. මම ලංකාවේ වෙන්නෙම නැති එක මම හිතන්නේ. අයියගේ සින්දු ඔක්කොම මේ එකම කතාවක්ද කියලා අහනවා. මේ මේ මං හිතන්නේ මේ ඔක හැම නිර්මාණයක්ම එකම එක ප්‍රොජෙක්ට් එකට يعني එකම කතාවක ගැළපීමක්ද කියලා අහනවා. මේ එකම කතාවක ගැළපීමක්ද? ගොඩක් සින්දු මට මාර පර්සනල්. ඉතින් මගේ පර්සනල් මගේ ජීවිතේ ඒ කතන්දර එළියට එනවා වෙන්න පුළුවන් සමහර සින්දු වල. සමහර සින්දු වල එහෙම නැතුව වෙන්නත් පුළුවන්. හැබැයි දල වශයෙන් ඒ හැම සින්දුවක්ම හැදෙන්න හේතුවක් තියෙනවා. ඒ හේතුව උඩ සමහරට මං හිතන්නේ පර්සනල් දේවල් තියෙන්න පුළුවන්. ඕනක් කෙනෙක් මං හිතන්නේ එහෙම දෙයක් තියෙනවා. ඒක ඒගොල්ලන් එළියට දානන්ද නැද්ද කියන එක තමයි මේ ප්‍රශ්නේ. තව ප්‍රශ්නයක් අහන්න මම මේ අයියා යූස් කරන මේ ඩිජිටල් ඔඩියෝ වර්ක් ස්ටේෂන් එක මොකක්ද කියලා. මම DAWs දෙකක් පාවිච්චි කරනවා. එකක් Cubase එකක් Pro Tools. මම Pro Tools වල හදන සින්දුත් තියෙනවා Cubase වල හදන සින්දුත් තියෙනවා. මම දෙකටම එක වගේ ආසයි. නමුත් ඉතින් එක එක limitations තියෙනවා softwares දෙකේම. Pro Tools තමයි editing වලට ඉක්මනින් edit කරන්න පුළුවන් විදියට workflow efficiency එක හොඳටම කල්පනා කරලා හදපු software එක Pro Tools. නමුත් Cubase වල එහෙම නොවුනාට Cubase වල producer friendly tools තියෙනවා. හදිසිය කර අර ඉස්සෙල්ලා කිව්වා voice එකක් tune කරගන්න පුළුවන් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඔව් softwares දෙකම මගේ හොඳ යාළුවෝ. මම හිතන්නේ මේ අහපු ප්‍රශ්න ගොඩකට චරිතය උත්තර දුන්නා. අපිට මේ ප්‍රශ්න ගොඩක් එනවා මේ ඉතින් ඒ ගැන මේ සමා වෙන්න ඕන අපිට ඒ හැම ප්‍රශ්නයක්ම කියා ගන්න උනේ නැති එක ගැන. ඉතින් මේ මට එක ප්‍රශ්නයක් පේනවා නිතරම එන FL Studio හොඳයිද මොකද්ද කියන එක. ඒකට උත්තරේ හරිම ලේසි. ඕනම software එකක ඕනම DAW එකක් කියන්නේ notation pad එකක් වගේ. අපි හිතමු පොත් ලියන මනුස්සයෙක්ට කොලයක් කියන්නේ notation pad එකක්. අපි කිව්ව කවි ලියන කෙනෙක් කියලා බස් ටිකට් එකක් ඊට පස්සේ හරි කවියක් ලියන්න පුළුවන්, CR පොතක ලියන්න පුළුවන්, ගණන් canvas එක ලියන්න පුළුවන්, බිත්ති එක ලියන්න පුළුවන්, පාර ලියන්න පුළුවන්. ඔය හැම එකම notation pads. ඒ idea එක notate කරන දෙයක්. ඉතින් DAW කියන්නේ අයිඩියා එකක් නොටේට් කරන දෙයක්. ඒක FL ද Pro Tools ද Cubase ද කියන එකෙන් මොකක්වත් වෙනස් වෙන්නේ නැහැ. නිකන් බස් ටිකට් එකේද පොතේද සින්දු ලියනවා කිව්වාගේ තමයි. Tamanට කම්ෆර්ටබල් මොකේද ඒක ලියන්න පුළුවන්. ඉතින් software එකක් කියන්නේ data notate කරන එකක්. තමන්ගේ ideas data වලට convert කරලා notate කරන එකක්. ඕන software එකක් පාවිච්චි කරන්න පුළුවන්. Software එකෙන් software එකට නෙමෙයි සද්ද වෙනස් වෙන්නේ. සද්ද වෙනස් වෙනවා වෙනස් වෙන්නේ තමන් පාවිච්චි කරන converters, digital converters. ඉතින් ඒ converters ඕන software එකක පාවිච්චි කරන්න පුළුවන්. Software එකෙන් නෙමෙයි සද්ද తీරණය කරන්නේ. ඉතින් software වලට පොර කරන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ඒක ඔක්කොම එකයි. මම හිතන්නේ අපිට වෙන් වෙලා තියෙන කාල වේලාව අවසානය ලං වෙනවා. ඉතින් මේ අපි දේවින් ස්තුතිවන්ත වෙන්න ඕන වටිනා කාලයක් වැය කරගෙන අපි වෙනුවෙන් මේ knowledge එක share කරන්න, experience share කරන්න අපිත් එක්ක එකතු වෙන එක ගැන චරිතයියට. ඉතින් මේ මේක සංවිධානය කරපු ශ්‍රිට්ලියව සමාජයේ අපේ පසුබිමල්ලිය තුළු සියලුම දෙනාට දෙවින් මේ ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි මාවත් සම්බන්ධ කරගත්තට. ඔයගලන් මේක ටිකක් මහන්සි වුණා වැඩි වෙච්ච විදිහත් මම හරි සන්තෝසයි. ඉතින් ආපහු පාර බොහොම ස්තුතියි. ඔයගලන්ගේ ආපහු වතාවක් මේ වගේ එකකට මට ආරාධනා කරොත්
මම එන්න ලෑස්ති. අපි ඊළඟ පාර විදියක් කල්පනා කරන්න ඕනේ මේ එන ක්වෙස්චන්ස් වලට උත්තර දෙන්න. නමුත් මන් දන්නේ මේ යන ස්පීඩ් එකට මට එක ක්වෙස්චන් එක අල්ල ගන්න තමාරුයි. ඉතින් බොහොම ස්තුතියි මන් දන්නේ කී දෙනෙක් සම්බන්ධ වෙලා හිටියද කියලා මේ වගේ ඩිස්කෂන් එකකට ඔන්ලයින් ඇවිල්ලා අහගෙන හිටියට බොහොම ස්තුතියි. ස්ලිට් එකටයි අහන් ඉතු හැමෝටම. ඔව් එහෙනම් මේ තවත් අපි චරිතයරත් අයිමත් හැරයක් මම ස්තුතිවන්ත වෙන ගමන් ඉතින් මේ අපි මේ වගේ සංවිධානය කරන ඉදිරියේදී සංවිධානය කරන වැඩසටහන් ගැන විස්තර ස්ලිට් ලියෝ සමාජයේ Facebook පිටුවෙන් Instagram social media වලින් ඉදිරියට වෙන්න පුළුවන් මේ ගැන නෝටිස් ඔයාලට දැනගන්න. ඉතින් මේ අපි එහෙනම් ප්‍රෝග්‍රෑම් එක end කරමු. හැමෝටම thanks join වෙලා වෙච්චයිර හැම දෙනාටම. ඉතින් සුබ දවසක් සුබ රාත්‍රියක් හැමෝටම.